හායි හායි කොහොමද ඔයාලට? ඔන්න මම අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා ප්ලාන්ට් සේල් එකක්. මේ ප්ලාන්ට් සේල් එකේ ඇග්ලෝනිමා වර්ග 15ක් තියෙනවා. හරි, දැන් බලමු අපි මොනවද තියෙන මේ ප්ලාන්ට්ස් කියලා. මුලින්ම තියෙන්නේ අංක 1. අංක එකෙන් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. පත්‍ර 7ක් 8ක් පමණ තියෙන මේ ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් මගෙන් රුපියල් 300කට. ඊළඟට අංක 2. අංක දෙකෙන් තියෙන මෙන්න මේ ලස්සනම ලස්සන කලර් එකක් තියෙන මේ ලස්සනම පත්‍ර රටාවක් තියෙන මේ ප්ලාන්ට් එක හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. මේක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 300කට. එක අංක 2. ඊළඟට අංක 3. අංක තුනෙන් තියෙන මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එක. මේකෙත් හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්, අඩියක් පමණ උස ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එකත් ඔයාලට මගෙන් ගන්න පුළුවන් රුපියල් 300කට. අංක 3. ඊළඟට අංක 4. අංක හතරෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එක ඔයාලට මගෙන් ගන්න පුළුවන් රුපියල් 200කට. ඊළඟට බලමු අංක 5 මොකද්ද කියලා. අංක 5 මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ ලස්සනම ලස්සන තැමිලි පාටට හුරු රතු පාටක් තමයි මේ කලර් එක. මේ ප්ලාන්ට් එකත් ඔයාලට මගෙන් ගන්න පුළුවන් රුපියල් 300කට. එක අංක 5. ඊළඟට අංක 6. අංක හයෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේකත් හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. මේක කට් කරලා පැල හදා ගන්නත් පුළුවන් ඔයාලට. මේ බලන්න මෙතන කට් කරලා පැල හදා ගන්න පුළුවන්. මේ ප්ලාන්ට් එක ගන්න පුළුවන් ඔයාලට මගෙන් රුපියල් 250කට. අංක 7. අංක 7ත් ඒ වගේම ප්ලාන්ට් එකක්, ඒ වර්ගයේමයි. ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා මෙතන. එකක් කට් කරලා පැල හදා ගන්න පුළුවන්. ඒ පොට් එකත් රුපියල් 250යි. පොට් එකම 250යි. ඊළඟට අංක 8. අංක අටෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේකත් හරිම ලස්සන පත්‍ර රටාවක් තියෙන හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එකත් ඔයාලට මගෙන් රුපියල් 250කට ගන්න පුළුවන්. ඒක අංක 8. ඊළඟට අංක 9. අංක නවයෙන් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එකත් ඔයාලට මගෙන් ගන්න පුළුවන් රුපියල් 250කට. මේකත් හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. හරි ලස්සන පත්‍ර රටාවක් තියෙන්නේ. මේක රුපියල් 250යි අංක නවයෙන්. ඊළඟට අංක 10. අංක දහයෙන් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ප්ලාන්ට් එකක් නෙමෙයි, මෙතන ප්ලාන්ට්ස් තුනක් තියෙනවා. මේ පොට් එකම මෙතන පොඩි ප්ලාන්ට්ස් දෙකකුත් එක්ක මේ හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක් තියෙනවා. මේ ප්ලාන්ට් එක කොටස් හතරකට පමණ කට් කරලා පැල හදා ගන්න පුළුවන්. මේ පොට් එකම දෙන්නේ ඔයාලට රුපියල් 350කට. ඊළඟට අංක 11. අංක එකොළහෙන් තියෙන්නේ මේ ලස්සන තද රෝස පාටකට හුරු මේ ප්ලාන්ට් එක. මේක අවුවට තමයි ගොඩක් තද පාට වෙන්නේ. මේ ප්ලාන්ට් එකත් ඔයාලට ගන්න පුළුවන් මගෙන් රුපියල් 300කට. ඒක අංක 11. ඊළඟට අංක 12. අංක දොළහෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එකත් හරිම ලස්සන පත්‍ර රටාවක් තියෙන්නේ. මේ සිහින් දිගටි පත්‍ර තියෙන්නේ මේ ප්ලාන්ට් එකේ. මේකත් රුපියල් 300කට ගන්න පුළුවන් ඔයාලට. ඒක අංක 12. ඊළඟට අංක 13. මේ ප්ලාන්ට් එක අනිත් ප්ලාන්ට්ස් වලට සාපේක්ෂව තරමක් කුඩා ප්ලාන්ට් එකක්. මේක ඔයාලට ගන්න පුළුවන් මගෙන් රුපියල් 250කට. ඊළඟට අංක 14. මෙන්න මේ හරිම ලස්සන පත්‍ර රටාවක් තියෙන ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක් මේක. මේ ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 400කට. මගෙන් මේකේ පත්‍ර 8ක් පමණ තියෙන හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක් රුපියල් 400යි. ඊළඟට අංක 15. අංක පහළොවෙන් තියෙන මෙන්න මේ පොට් එක. මේ පොට් එකේ ප්ලාන්ට්ස් තුනක් තියෙනවා. හොඳින් වැඩුණු ප්ලාන්ට්ස් තුනක් තියෙනවා. මේ පොට් එකම ඔයාලට ගන්න පුළුවන් රුපියල් 450කට මගෙන්. ඊළඟට අංක 16. අංක දාසයෙන් තියෙනෙත් ඒ වර්ගයෙන් ප්ලාන්ට් එකක්. හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 250කට. අංක 17. අංක දාහතෙන් තියෙනෙත් ඒ වර්ගයෙන් ප්ලාන්ට් එකක්. අනිත් ප්ලාන්ට්ස් වලට සාපේක්ෂව ඒක කුඩා වුණත් අඩියක් පමණ විශාල ප්ලාන්ට් එකක්. හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. ඒක රුපියල් 200කට ඔයාලට මගෙන් ගන්න පුළුවන්. අංක 17. ඊළඟට අවසාන වශයෙන් අංක 18. මෙන්න මේ හොඳින් වැඩුණු පත්‍ර විශාල සංඛ්‍යාවක් තියෙන මේ ප්ලාන්ට් එක රුපියල් 350කට ගන්න පුළුවන්.. හොඳයි, මේ ප්ලාන්ට් සේල් එකේ ඔයාලා කැමති ප්ලාන්ට්ස් තියෙනවා නම් මගේ WhatsApp number එක 074 055 85 33. මේකට WhatsApp කරලා ඔයාලගේ ප්ලාන්ට්ස් ඕඩර් කරන්න පුළුවන්. ඔයාලා හැමෝටම සුබ දවසක්..